Whites Wonders YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද අපි ඉගෙන ගන්න යන්නේ keyboarding techniques ගැන. කම්පියුටර් keyboard එක හරියට පාවිච්චි කරන විදිය තමයි අද අපි කතා කරන්න යන්නේ. use the keyboard correctly. මේක පොතේ තියෙන note එකත් අපි මේ මම ඊළඟ සතියේ පැහැදිලි කරලා දෙනවා. මම මේ පොඩි ආරම්භයක් ගන්න යන්නේ how to use the keyboard එක පාවිච්චි කරන ආකාරය. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන දාලා තියෙන රූපයක්. හැම දරුවෙක්ම මේ පාඩම අවසානයේ අඩුම තරමේ මේ මම පෙන්නලා තියෙන රූපය හරි keyboard එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ පොතේ හෝ කොලයක් අරගෙන අඳින්න ඕනේ. ඇඳලා මේ විදිහට වර්ණ ගන්ව ගන්න. මේ හිතුමතේට වර්ණ ගන්නවලා නෙමෙයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ වම් අත පැත්තේ අතේ සුලංගිල්ල රතු පාටින් ගාලා තියෙනවා. ඒ සුලංගිල්ලෙන් ටයිප් කරන ලෙටර්ස් ටික තමයි අකුරු ටික තමයි මේ දාලා තියෙන්නේ. හරි? ඊළඟට මේ කහ පාටින් පෙන්නලා තියෙන කොටසේ ඒ ටයිප් කරන අකුරු ටික තමයි මේ පැත්තෙන් දාලා තියලා තියෙන්නේ. ඔය ආකාරයට වෙන් කරලා දාලා දීලා තියෙනවා සියලුම ලෙටර්ස් ටික. ඒ ඇඟිලි වලින් ටයිප් කරන්නේ මොන ලෙටර්ස්ද කියලා ඔකේ දක්වලා තියෙනවා. මහපට ඇඟිලි දෙකෙන් තමයි ස්පේස් බාර් එක ටයිප් කරන්නේ. හරි? ඒතර මේක අනිවාර්යයෙන්ම අත් දෙකත් එක්කම පුළුවන් ඔයාලගේ අත පොතේ තියලා අත් දෙක පොතේ තියලා හෝ පොලේ තියලා ඒ විදිහට ඇඳගත්තා නම් හරි ලස්සනට ඇඳ ගන්න ඇඳලා පොතේ අලව ගන්න වෙනම හාෆ් ෂීට් එක ඇඳලා මේ විදිහට වර්ණ ගන්නවා ගන්න. හරි? ඒතර මේ ඇඟිලි තියෙන ආකාරය තියෙන්නේ. දැන් මෙතන ඔයාලට පේනවා ඇති මේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් මොකද මේ කරන්නේ? ගොඩාක් අය කරන දේ තමයි කරන්නේ රතු පාට පැත්තේ ඉන්න එක්කෙනා. ගොඩක් අය කරන්නේ ඔකනේ. කීබෝඩ් එක දිහා බලාගෙන ටයිප් කරනවා ස්ක්‍රීන් එක දිහා නෙමෙයි. එහෙම වෙන්න හේතුව මොකද්ද? අපිට කීබෝඩ් එක හුරු නෑ. ටයිප් එක ෆාස්ට් නෑ. කීස් තියෙන තැන දන්නේ නෑ. හොයන්න වෙනවා. එහෙම නෙවෙයි ළමයි. කීබෝඩ් එකෙන් හුරු වෙලා කීබෝඩ් එකේ තියෙන දේවල් නැවත නැවත කීස් තියෙන තැන් හුරු වෙන්න නම් ටයිප් කරන්නම ඕනේ. මේකට තමයි ටයිපින් ටියුටර්ස් තියෙන්නේ. ටයිපින් ටියුටර්ස් වර්ග ඔයගොල්ලන්ට කීපයක්ම පොතේ දීලා තියෙනවා. මම මේවත් කියලා දෙනවා. ඔයගොල්ලන්ගේ ගෙදරටත් ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් අපි කියලා දෙන්න කලින් වුණත් ඔයාලගේ කම්පියුටරේට ඔයගොල්ලන්ට ටයිපින් ටියුටර් එකක් දාගන්න දාලා ඒකෙන් හුරු වෙන්න. හුරු වුණාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද නිවැරදිව ටයිප් කරන්න කියන එක. ඒ වගේම ඒ ටයිපින් ටියුටර්ස් වලින් හුරු වෙන කරන්න ඔයාලට ස්පීඩ් එක වගේම ඇකියුරසි එක. ස්පීඩ් එක ටයිප් කරන්නත් ඕනේ. ඒක කරාම ටයිප් කීබෝඩ් එක හුරු වෙනවා. කීබෝඩ් එක හුරු වුණාම ළමයි කීස් හොයන්න ඕනේ නැහැ කීබෝඩ් එක දිහා බලාගෙන. ස්ක්‍රීන් එක දිහා බලාගෙන ටයිප් කරන්න පුළුවන්. හොඳයි? ඒ නිසා කීබෝඩ් එක ෆාස්ට් ටයිප් කරන්න හුරු වෙනවා කියන එක ඉතාම වැදගත්. ෆාස්ට් ටයිප් කරන්න හුරු වුණාන් පස්සේ ඔයාලට පුළුවන් කීබෝඩ් එකෙන් සිංහල ටයිප් කරන්න, ටැමිල් ටයිප් කරන්න, මේ වගේ දේවල් ඉගෙන ගන්න පසුව. හරි. දැන් ඔයාලට පේනවා ඇති කොහොමද කීබෝඩ් එකේ ටෙක්නික්ස් අපි පාවිච්චි කරනවා. මම ප්‍රධාන ටෙක්නික්ස් ටික මෙතන දාලා තියෙනවා. මේ ටික ලියා ගන්න පොතේ තියෙන ඒවාත් මම සාකච්ඡා කරනවා. Position feet on floor for balance. Don't cross. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කකුල් දෙක cross කරලා තියාගන්න එපා. එහෙම නැත්නම් කකුලක් පිට කකුලක් දාන්නේ නැහැ. සාමාන්‍ය වාඩි වෙනකොට කීබෝඩ් එකක් ඉස්සරහා. Center body to the H key with elbow at side. H key එක තියෙන තැනට හරියට බොඩිය ඔයගොල්ලන්ට H කියන එක කියන්නේ ඔයගොල්ලන්ට මේ H key එක කියලා කියන්නේ ඔයගොල්ලෝ බලන්න කීබෝඩ් එකේ H key එක තියෙන සාමාන්‍ය ටිකක් මැද වගේ. අන්න ඒ වගේ H key එකට ඔයාලගේ බොඩි එක සෙන්ටර් වෙන විදිහට හදාගන්න කියලා කියනවා. හදාගෙන අත් දෙක දෙපැත්තෙන් තියාගන්න කියනවා. Telling in the gun, sit up straight. Just stare so you are hand span away from edge of keyboard. අතේ දුරින් වාඩි වෙලා ඉන්න පුළුවන් විදිහට හදාගන්න. Curve fingers over the home key. Curve fingers කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි සාමාන්‍යයෙන් home key එකක් තියෙන තැන ගාවට අපි සාමාන්‍ය key එක මේ curve කියලා කියන සාමාන්‍ය home key එක තමයි key එකක් උඩ අපි type කරනකොට චුට්ටක් අත curve කරන්න වෙනවා. ඒත් අත දිග අරගෙන හැම මේව කරන්නේ නැහැ. ඇඟිලි ටික තමයි නමන්නේ. අත උස්ස කරන්න අවශ්‍ය නැහැ. Then keep wrist off the keyboard. හැමතිස්සෙම wrist එක මේ බලලු කරෙන් කියන්නේ අපේ මේ මැණික් කටුව ගාවින් අපිට මේ අත ලස්සනට තියාගෙන මේ මේසේ අලවගෙන වගේ ඉන්න ඕනේ නැහැ. අත උස්සගෙන නිදාසේ ටයිප් කරන්න. Keep eyes on the printed copy. Printed copy ඉස්සරහා තියෙන ස්ක්‍රීන් එක දිහා බලාගෙන ටයිප් කරන්න. Keep by touch. ඒ කියන්නේ key by touch කියලා කියන්නේ සාමාන්‍යයෙන් smoothly touch කරන්න කියන එකයි අදහස් කරන්නේ. Smoothly touch. හොඳයි. මේ හාම් සමාගාමිකවම මම ඔයගොල්ලන්ට educational video
හොඳයි දරුවනේ අපි ඊළඟ වීඩියෝ එකට යමු. ආයෙමත් ඉක්මනින්ම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.